අයිබෝවන් ලංකෙස් ටෙක් YouTube channel එකට ඔයගොල්ලෝ අද සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද කතා කරන්න යන්නේ ඔයගොල්ලෝගේ delete වෙච්ච photos videos කොහොමද ආයෙ ගන්න කියලා. අපේ මේ delete වෙච්ච photos videos ලබා ගන්න එක එක softwares තිබ්බට ඒ හැම software එකකින්ම 100%ක් එහෙම කරන්න බෑ. අද මම කතා කරන Recuva එකෙන් උනත් 100%ක්ම අපිට recovery කරගන්න බෑ. නමුත් මේ Recuva එකේ Wondershare එකටත් වඩා අපිට recovery කරගන්න පුළුවන් ප්‍රමාණය වැඩි. ඉතින් මම අද කතා කරන මේ Recuva recovery software එකේ තියෙන වාසි ගොඩක් තියෙනවා. ගොඩක් කියන්නේ ඒක අපිට original website එකෙන්ම ගොඩක් අඩු මුදලකට ලබා ගන්නත් පුළුවන්. ඒ වගේම මේකේ deep scan facility එකකින් හින්දා ගොඩාක් අපිට පරාසයක delete වෙච්ච දේවල් ආයෙ ලබා ගන්න පුළුවන්. තව මේක අපි හිතමුකෝ අපේ pen drive එකේ මොකක් හරි film එකක් මොකක් හරි delete උනේ කියලා. එතකොට අපි එතනටම ආයෙ refresh කරගන්න පුළුවන්. මේක අපි හිතමුකෝ pen drive එක delete වෙච්ච වීඩියෝ එකක් කියලා. ඒ කියන්නේ pen drive එක ඕනම දෙයක එතකොට අපිට එතනටම ආයෙ recover කරගන්න පුළුවන්. ඒ quality එකෙන් අපි තුන් film එකක් නම් 1080p නම් අපේ අතින් delete වෙච්ච film එකේ quality එක අපිට 1080p මාර recover කරගැනීමේ හැකියාව තියෙනවා. හැබැයි අපි මේ සමහර දේවල් අපි කියන්නේ ගොඩක් කල් ගිහින් තිබ්බොත් recover කරගන්න ගොඩක් පරණ වෙලා තිබ්බොත් එක ෆෝන් pen එක හෝ මොකක් හරි disk එක format වෙලා තිබ්බොත් සමහර වෙලාවට ඒවා recover කරගන්න බැරි වෙනවා. ඒත් සමහර වෙලාවලට ඒවා ඒ තිබ්බ නමින්ම නෙමෙයි වෙන කෝඩ් එකකින් තියෙන්න පුළුවන්. දැන් මම පෙන්නන්නම් ඒක ඉස්සරහට මම ඉන්ස්ටෝල් කරගන්න වීඩියෝ එකේදී. දැන් මේ Recuva software එක සල්ලි දීලා ගන්න බැරි කෙනෙක් හෝ එහෙම ගන්න අකමැති කෙනෙක් ඉන්නවනම් මම අද ඔයගොල්ලන්ට මේ කියලා දෙන විදිහෙන් ඔයගොල්ලන්ට ඒක නොමිලෙම පාවිච්චි කිරීමේ හැකියාව එනවා. එතකොට ඔයගොල්ලන්ට ඒක try කරලා බලන්න පුළුවන්. එහෙම ගොඩක් හොඳයි නම් ඔයගොල්ලන්ට එහෙම හොඳයි නම් ඔරිජිනල් වෙබ්සයිට් එකෙන් සල්ලි දීලා ගන්නත් පුළුවන්. ඉතින් අපි යන් වීඩියෝ එකට.
ඉතින් ඔන්නම තමයි අපි Recuva software එක install කරගෙන අපේ නැති වෙච්ච photos videos ආය ගන්නෙ. අර යටට තව facilities තිබ්බට videos photos කියලා ඔයගොල්ලොත් මං වගේම all file දාලා scan එක කරන්න. එතකොට තමයි අපි නැති වෙච්ච ගොඩක් දේවල් ආය ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලොත් කරලා බලන්න. මම software එක download කරගන්න link එක මගේ පල්ලෙහා description box එකේ දාන්නම්. ඒකෙම license file එකක් දාලා තියන්නම්. ඒක සල්ලි ගන්න බැරි කෙනෙක් එකෙන් කරගන්න. ඉතින් වීඩියෝ එක හොඳයි වගේ හිතෙනවා නම් like කරන්න, තවත් යාළුවෙක්ට බලන්න share කරන්න. ඔයගොල්ලෝ Lankesh Tech YouTube channel එකට අලුත් කෙනෙක් නම් මතක ඇතුව Lankesh Tech YouTube channel එක subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනටම හම්බ වෙමු.